අයිබෝන් මා තිංක් ස්කූල් එකට ආදරයෙන් පිළිගන්න. අද කතා කරන්නේ කතන්දර ගැන. නෑ මේ කතාව සුරංගනා කතා හරි හැරි පොටර් කතාව ගැන හරි නෙවෙයි, වෙනස් විදිහේ කතාවක්. මොනවද ඒ කතන්දර? හරි, මේ කතා කරන්නේ අද කතා කරන්න යන්නේ ඇත්තටම දරුවන්ට කතන්දර, කියන්නේ මේ ස්ටෝරි ටෙලිං හරහා කොහොමද එයාට ඇතිවන ප්‍රශ්න, එයාගේ තියෙන මොකක් හරි යාට වද දෙන පීඩාකාරී දෙයක් තියෙනවා නම් ඒකෙන් එයාව නිදහස් කරගන්න කතන්දර කියන එක කොහොමද යොදාගන්නේ කියන එක. ඉතින් ඇත්තටම කියනවා නම් මේ ස්ටෝරීස් කියන්නේ ගොඩක් පවර්ෆුල් ටූල් එකක්. ඒක සුරංගනා කතාවක ඉඳලා තමන් ඒ වෙලාවේ හිතලා කියන කතාවක් දක්වාම යන්න පුළුවන්. කොහොම නමුත් කතන්දර කියන්නේ මනස වෙනස් කරන්න පුළුවන් බලගතු ටූල් එකක්. ඒක තමයි ලොකු පොඩි හැමෝම මේ කතන්දර වලට කැමති. රයිට්. ඉතින් අපි කොහොමද මේ කතන්දර යොදාගන්නේ දරුවව අපි ඩේලි යාගේ ජීවිතේ මොන හරි ප්‍රශ්නයක් ආවොත් එහෙම ඒක निराකරණය කරගන්න කොහොමද කතන්දර වැදගත් වෙන්නේ? ඒක ගැන තමයි මේ වීඩියෝ එකකින් කතා කරන්නේ. ඉතින් මේ ස්ටෝරි ටෙලිං ටෙක්නික් එක හරහා එයාට ජීවිතේ මූණ දෙන්න වෙච්ච කටුක අත්දැකීමක්, අමිහිරි අත්දැකීමක් සහ ඒකින් එයාට වෙන බලපෑම අඩු කරගන්න හැටි මේ වීඩියෝ එක හරහා කතා කරනවා. ඉතින් මේ දේ සිද්ධ කරන්නේ කොහොමද? අපි පුංචි උදාහරණයක් ගමු. දරුවාව බයිසිකල් පදින්න පුරුදු කරනකොට එයා වැටෙනවා බයිසිකලෙන්. ඉතින් බයිසිකලෙන් වැටිලා තව ළඟ තියෙන ගහකත් හැප්පිලා ගොඩක් තුවාල වෙනවා. එයාගේ බයිසිකලෙත් ඩැමේජ් වෙනවා. ඉතින් අපි හිතමුකෝ මේ දරුවා බයිසිකල් පදින්න හරිම කැමති. නමුත් දැන් ඊට පස්සේ මේ අත්දැකීමත් එක්ක එයා බයිසිකල් පදින්න බය වෙනවා. කැමති නැති වෙනවා. ඉතින් මේ වගේ අත්දැකීම් මම දන්නවා ඉතාමත් සුලභයි. මම මේ සරල උදාහරණයක් කිව්වේ. ඉතින් එතකොට දැන් ඔය අත්දැකීමෙන් එයාට ඇති වෙලා තියෙන ස්ට්‍රෙස් එක, මානසික අවපීඩනය සහ එයා දැන් ඊට පස්සේ ආපහු බයිසිකල් පදින්න බය වෙන ගතිය නැති කරන්නේ කොහොමද? මේ ස්ටෝරි ටෙලිං ටෙක්නික් එක හරහා. ස්ටෝරි ටෙලිං ටෙක්නික් එක හරහා මෙන්න මේමයි මුලින්ම වැඩේ වෙන්නේ. ඔයත් එක්ක ඉඳගෙන මේ සම්බන්ධයෙන් කතා කරන්න. මේ අවස්ථාව ගැන එයත් එක්ක කතා කරන්න. සුදුසු ප්‍රශ්න අහන්න. දැන් එයාට අහන්න පුතේ මොකද්ද පුතේ එදා වුනේ? ඊට පස්සේ එයා දැන් කියන්න පටන් ගන්නවනේ කතාව. එදා මම බයිසිකලයට නැගගෙන පැද්දගෙන යනකොට මට බැලන්ස් නැති වුණා. මම බැලන්ස් නැති වුණාට පස්සේ ඉස්සරහා තියෙන ගහේ හැප්පුණා. මගේ කකුල තුවාල වුණා. බයිසිකලෙටත් ඩැමේජ් වුණා. දැන් එයාට පුළුවන් විදිහට එයාගේ වර්ෂන් එක කතාව කියනවා. එතකොට ඔයා ඒකට උනන්දුවෙන් අහුම්කම් දෙන්න ඕනේ පළවෙනියටම. ඊළඟට එයාගෙන් සුදුසු ප්‍රශ්න අහන්න. ඉතින් ඔයා මොකද්ද හිතුනේ ඔයාට? ඔයාට කොහොමද ඒක දැනුනේ? එතකොට වටේ ඉන්න අය මොකද්ද කරේ? ඊට පස්සේ අම්මි ළඟට ආවනේ. ඊට පස්සේ අම්මි මොනවද කරේ ඔයාට මතක විදියට? ඒ වගේ පුංචි ඩීටේල්ස් එයාට මතක නැති ඒවා මතක් කරන්න ඕනේ ඒවා. ඔයා අවස්ථාවේ ළඟ හිටියානම් ඒ විස්තර ඔක්කොම එයාට සුදුසු ප්‍රශ්න අහලා එයාගෙන් එළියට ගන්න. ඒ කතන්දරේ සිද්ධ වෙච්ච විදිය, ඒ දේ අත්දැකීම කතන්දරයකට හරවල ඒ කතන්දරේ එයාට නිතර කියන්න අවස්ථාව ලබා දෙන්න. කියන්නේ අපි ඒ අවස්ථාව කොච්චර ලබා දෙන්න ඕනේද කියලා කියනවා නම් අපි ඒ කතාවට එයා කම්ෆර්ටබල් වෙනකම්. ඒ කියන්නේ සැරයක් දෙසරයක් නෙමෙයි, සාමාන්‍යයෙන් අපි ඒ අත්දැකීම නිතර මතක් කරලා කතාව කියනකොට ඒක අත්දැකීමෙන් ඒ අපිට හම්බෙන ලැබිච්ච පීඩනය අඩු වෙනවා. දරුවටත් එහෙමයි. ඉතින් ඒ තත්ත්වයට එනකම් එයා බය නැතුව කතාව නිතරම කතාව කියන තත්ත්වයට එනකම් ඒ අත්දැකීම ගැන කතා කරන්න, ඒ අවස්ථාව ගැන කතා කරන්න, ඒක කතාවකට හරව ගන්න. මම බබා දවසක් මෙහෙම ගියා. ඊට පස්සේ වැටුණා, බැලන්ස් නැති වුණා, වැටුණා. ඒ වගේ ඒක සරල කතාවක්, සාමාන්‍ය කතාවක් බවට පත් වෙනකම්ම මේ ස්ටෝරි ටෙලිං ටෙක්නික් එක හරහා එයා ඒ කතාව එයාට සාමාන්‍යකරණය කරන්න. නිතර අහන්න. හැබැයි සමහර වෙලාවට දරුවා මේක කියන්න කැමති නැති වෙන්න පුළුවන්. කතා කරන්න, මේ සම්බන්ධයෙන් කතා කරන්න කැමති නැති වෙන්න පුළුවන්. එහෙම වුණාම අපි දරුවාට බල කරන්න නරකයි. එයා මේ කතාව ඒ සම්බන්ධයෙන්, ඒ තත්ත්වය සම්බන්ධයෙන් කතා කරන්න ලෑස්ති වෙනකන්
අපි දෙමාපියන් වශයෙන් ඉවසීමෙන් බලන් ඉන්නවා. අමාරු වැඩක් තමයි. නමුත් එයා ඒ ගැන කතා කරන්න කැමති නැත්නම් අපි බලෙන් එයාට කතා කරන්න ඒ සම්බන්ධයෙන් කතා කරන්න පොළඹවන එක ඵලදායී නැහැ. තව පුංචි ට්‍රික් එකක් කියන්නම් එයාව කතා කරන්න පොළඹව ගන්න. එයාත් එක්ක ඇවිදින්න යන්න කොහේ වොක් එකක් එහෙමත් නැත්නම් හයික් එකක් එහෙමත් නැත්නම් එයාත් එක්ක සෙල්ලමක් කරන්න විශේෂයෙන්ම ළමයි ගොඩක් වෙලාවට කතා කරන්න පෙළඹෙනවා කාඩ්ස් ප්ලේ කරනකොට එහෙම නැත්නම් බිල්ඩින් බ්ලොක්ස් හදනකොට මොකක් හරි බෝඩ් ගේම් එකක් ප්ලේ කරන වෙලාවට වගේ ඒගොල්ලෝ තමන්ට නොදැනුවත්වම එහෙම මේ විවෘත වෙනවා ඕපන් අප් වෙලා ඒගොල්ලන්ගේ අත්දැකීම් ෂෙයා කරගන්නවා. අනිත් එක තමයි වාහනේ අපි හිතමු ට්‍රැෆික් එකට අහු වෙලා කියලා. අන්න ඒ වගේ අවස්ථාවන් වල උනොත් දරුවත් එක්ක දරුවෝ නිතරම නිරන්තරයෙන්ම ඒක මේ කතා කරන්න පෙළඹෙනවා. තමන්ගේ විස්තර බෙදා හදා ගන්න පෙළඹෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවන් උදා කරගන්න එතකොට ඒ අවස්ථාවන් වලදී ඔයාට පුළුවන් අර සිද්ධිය සම්බන්ධයෙන්ුත් එයාට නොදැනෙන්න එයාව ඕපන් අප් කරන්න කියන්නේ එයාගෙන් ඩිරෙක්ට් අහන්න නැතුව එයාට නිකන් වටපිටාව හදලා දෙන්න ඒ සිද්ධිය සම්බන්ධයෙන් කතා කරන්න පුළුවන් වගේ. ඒකට එයා ලෑස්ති නම් මානසිකව එයා සූදානම් නම් ඒ සම්බන්ධයෙන් කතා කරන්න අනිවාර්යයෙන්ම එයා ඒ සම්බන්ධයෙන් කතා කරනවා. එහෙමත් කතා කරන්න සමහර දරුවෝ ඉන්නවා. එහෙමත් කතා කරන්නේ නැහැ. කතා කරන්න අකමැති. වැඩි කතා කරන්නේ නැති දරුවෝ කොහොමත් මේ සුලභව දකින්න පුළුවන්. ඉතින් එහෙම වුණාම කොහොමද අපි එයාලට මේ සම්බන්ධයෙන් අත්දැකීම් බෙදා හදාගන්න කියලා ආරාධනා කරන්නේ. පළවෙනියටම තමයි එයා කැමති දේ මොකක්ද කියලා හොයාගන්න. සමහර බබාලා ඉන්නවා කතා කරන්න කැමති නැහැ වැඩි. නමුත් ඒගොල්ලෝ චිත්‍ර අඳින්න කැමති. ඉතින් එහෙම බබෙක් ඉන්නවා නම් දුවෙක් හරි පුතෙක් හරි ඒ අත්දැකීම සම්බන්ධයෙන් එයාට කියන්න පුළුවන් පුතේ මේක ඇඳලා පෙන්නන්න මට මේ තියෙන කොලයක් මේ අවශ්‍ය කලර්ස් ඔයා මට ඇඳලා පෙන්නන්න එදා මොකද්ද උනේ ඔයාට මතක විදියට මට ඇඳලා පෙන්නන්න එහෙමත් නැත්නම් මට ලියලා පෙන්නන්න ලියන්න පුළුවන් වයසේ දරුවෙක් නම් ඒක මොකද්ද වෙච්ච සිද්ධිය කියලා ලියන්න මෙතන එහෙමත් නැත්නම් ඔයා කතාවක් ඒ සම්බන්ධයෙන් ලියනවා නම් කවියක් ලියනවා නම් මොකක් හරි ක්‍රමයකින් ඔයාට ඔයාව එක්ස්ප්‍රස් කරන්න පුළුවන් නම් ඒක මට වටිනවා මම ඒ සම්බන්ධයෙන් උනන්දුයි මම ඒකට කැමතියි මම ඔයා වෙනුවෙන් අවධානය යොමු කරගෙන බලන් ඉන්නවා වගේ මෙසේජ් එකක් දෙමාපියන් වශයෙන් අපිට ඒගොල්ලන්ට දෙන්න පුළුවන්. එතකොට ඒගොල්ලෝ පෙළඹෙනවා ඒ තමන්ට වෙච්ච සිද්ධිය දෙමාපියන් එක බෙදා හදාගන්න. නමුත් සමහර දරුවෝ ඉන්නවා දෙමාපියන් එක බෙදා හදා ගන්නට වඩා යාළුවෙක් එක්ක කතා කරන්න කැමතියි. එහෙමත් නැත්නම් තමන්ගේ ඥාතියෙක් එක්ක වෙනත් කසින් කෙනෙක් එක්ක වගේ. එහෙම වුණත් දරුවා කතා කරන්න ලෑස්ති නම් ඒ අදාළ පුද්ගලයාට කියන්න මෙහෙමයි වත් එක්ක බබා කතා කරන්න ලෑස්ති නැත්නම් ඔයා තමයි හොඳම යාළුවා මේක ගැන අහන්න වගේ දේවල් හරහා අපිට පුළුවන් තර්ඩ් පාර්ටි එකක් හරහා වුණත් මේ අවශ්‍ය විස්තර ටික දැනගන්න. මම කලින් වීඩියෝ වලත් ඔයගලන්ට පැහැදිලි කරා වගේ මොලේ ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් තියෙනවා වම් පැත්ත සහ දකුණු පැත්ත. ඉතින් අපි කතාවක් කියනකොට ඔය මොලේ දකුණු පැත්තේ තියෙන කොටසෙන් තමයි feelings, emotions එතකොට යාට තමන්ගේ හිතට ඒ වෙලාවේ ඇතිවෙච්ච හැඟීම් සහ දැනුණු දේවල් අනිත් අයගේ මූණින් ප්‍රකාශ වෙච්ච හැඟීම් මේ අවස්ථාවේදී ඒ ඔක්කොම ගැන වැඩියෙන් හොයලා බලන්නේ මොලේ දකුණු පැත්තේ කොටස. ඊට පස්සේ left side එක මොලේ එයා තමයි ඕඩර් එක හදලා සීක්වන්ස් එක හදලා පිළිවෙලට එයා ලොජික් පැත්ත තමයි බලන්නේ. එයා ඉමෝෂන් පැත්තට වඩා බර ලොජික් පැත්තට. ඉතින් එතකොට අපි කතාවක් කියනකොට ඔය කොටස් දෙකම එකට වැඩ කරන්න ඕනේනේ. කතාවක ඉමෝෂනල් පැත්තක් තියෙනවා. ඒ වගේම ඕඩර් එකක් තියෙනවා, සීක්වන්ස් එකක් තියෙනවා. මේ සිද්ධිය පළවෙනියට ඊට පස්සේ මේ සිද්ධිය මෙහෙම කියලා අපි ඒ දරුවට උනන්දු කරනවා මොලේ මුළු දකුණු පැත්තයි වම් පැත්තයි එකට එකතු කරලා ඉන්ටිග්‍රේට් කරලා කතාවක් නිර්මාණය කරන්න. එතකොට මොලේ දකුණු පැත්තයි වම් පැත්තයි එකට වැඩ කරනවා කියලා කියන්නේ ඒ දරුවා ඒ අවස්ථාව සම්බන්ධයෙන් දකින විදිය වෙනස් වෙනවා කියලා. එයා ඒක
සාමාන්‍ය තත්ත්වයක් හැටියට දකින්න පෙළඹෙනවා. ඒකෙන් යා මොනවද ඉගෙන ගත්තේ කියන එක ගැන හිතන්න පෙළඹෙනවා. ඊට පස්සේ ඒක ආයෙත් එහෙම නොවෙන්න නම් මොකද්ද කරන්න ඕනේ කියන එක ගැන හිතන්න පෙළඹෙනවා. ඒ වගේ මොලේ 100ක් කමියුනිකේට් කරනවා මොලේ කොටස් දෙකම. එහෙම වුණාම ඒ දරුවට තීරණයක් ගන්න ලේසි. ඉදිරි ඒ තත්ත්වය සම්බන්ධයෙන් එයාට තීරණයක් ගන්න ලේසි වෙනවා. සහ එයා ඒකට තියෙන ඒ අවස්ථාවට තිබිච්ච බය සහ ඩිස්ලයික් එක නැත්නම් අකමැත්ත අඩු වෙලා යනවා. ඉතින් මේ නිසාම තමයි ගොඩක් වෙලාට මානසික ප්‍රතිකාර සහ මොකක් හරි ડિප්‍රෙෂන් තත්ත්වයක් තියෙනවා නම් මානසික වෛද්‍යවරු නිර්දේශ කරන්නේ ඔය බ්ලොගින් එහෙම නැත්නම් කැමරාවක් ඉස්සරහට ගිහලා තමන්ගේ හිතේ තියෙන දේවල් කියන එක. එහෙම නැත්නම් ජර්නලින් තමන්ගේ ඩේලි දේවල් ලියන එක සහ මොකක් හරි ડિප්‍රෙෂන් තත්ත්වයකදී තමන්ට හිතරෙන දේවල් ලියන එක. ඉතින් සමහර දෙමාපියන් හිතනවා තමන්ගේ දරුවන් එක්ක දුක හිතෙන අවස්ථා ගැන. අපි හිතමුකෝ එයා කැමති දෙයක් නැති වෙන කෙනෙක්, එහෙම නැත්නම් එයා ආදරය කරන කෙනෙක් මැරෙන එක වගේ දුක හිතෙන අවස්ථා ගැන දරුවන් එක්ක කතා කරන්න හොඳ නෑ. අපි කතා කරොත් එයාට දුක හිතෙන එක වැඩි වෙයි. ඒ නිසා අපි පුළුවන් තරම් ඒ ගැන කතා කරන එක අවොයිඩ් කරන්න ඕනේ කියලා ඒ අවස්ථා සම්බන්ධයෙන් ඉතාමතාම කතා නොකරන දෙමාපියන් මට හම්බෙලා තියෙනවා. නමුත් දරුවන් සම්බන්ධයෙන් අපි කරන්න ඕනේ මේකේ විරුද්ධ දේ. ඒ කියන්නේ පුළුවන් තරම් ඒ දුක හිතෙන අවස්ථාවන් ගැන එයත් එක්ක කතා කරන්න ඕනේ. එහෙම කතා කරන එකෙන් එක අතකට එයාගේ හිතේ තියෙන දුක අඩු වෙනවා. එයා ඒ දුකට මූණ දෙන්න දුකත් එක්ක ජීවත් වෙන්න ඉගෙන ගන්නවා. ඒත් එක්කම අනික් පැත්තෙන් දෙමාපියන් විදියට අපිටත් ඒ දේ ගැන කතා කරන එක, ඒ පුද්ගලයා ගැන කතා කරන එක අතරම මානසික සුවයක් දෙන දෙයක් බවට පත් කරගන්න පුළුවන්. ඒ දේ අපි හරියට කරනවා නම්. ඒ කියන්නේ අපි හිතමුකෝ එයා ආදරය කරන කෙනෙක් නැති වුණා කියලා, මැරුණා කියලා. එහෙම වුණාම අපි ළමයාත් එක්ක අපිට ඒ දේ ගැන කතා කරන්න පුළුවන්. එයා නැති වුණා නේද පුතේ, දුකයි, ඔයාට මොකද හිතෙන්නේ කියලා එයාගේ හිතේ තියෙන දේවල් දැනගෙන ඊට පස්සේ එයාත් එක්ක ඒ නැති වෙච්ච කෙනාත් එක්ක සතුටින් ගත කරපු දවස් මතක් කරන එක. අපි හිතමුකෝ මේ ට්‍රිප් එකක් ගියා, එයා මෙහෙම කරනවා, මේ දේවල් කන්න කැමති, අපිත් එක්ක මේ ගමන් ගියා, ඔයාට මතකද මේ සිද්ධිය? ඒ වගේ අතීතයේ සිද්ධ වෙච්ච දේවල් මතක් කරලා එයා මේ විදිහට හිතන කෙනෙක්. ඉතින් අපි යාට ආදරේ නම් මෙන්න මේ දේවල් කරමු. යා සතුන්ට ගොඩක් ආදරය කරපු කෙනෙක්. ඉතින් ඒ නිසා අපිත් සතෙක්ව අරගෙන හදාගමු. එහෙම නැත්නම් අපි සතුන් ඉන්න තැනකට ගිහින් ඒගොල්ලන්ට කන්න දෙමු. ඒ වගේ අපිට ඒ පුද්ගලයා එහෙම නැත්නම් ඒ කෙනා එහෙම නැත්නම් ඒ දේ ගැන විවෘතව කතා කරන්න පුළුවන්. මේ දුක කියන්නේ අවොයිඩ් කරන්න ඕන මාතෘකාවක් නෙමෙයි. දුක හිතන සිද්ධියක් සිද්ධ වුණොත් එහෙම අපි ඒ ගැන වැඩියෙන් කතා කරන තරමට අපිට ඒ දුක එක්ස්ප්‍රෙස් කරන්න අවස්ථාවක් ලැබෙනවා. ඒ සමගම ඒ දුකත් එක්ක ගනුදෙනු කරන්න, ඒ දුකත් එක්ක දුක ජීවිතේට එකතු කරගෙන ඉදිරියට යන්න අපිට වැඩියෙන්ම ශක්තිය ධෛර්යය හම්බ වෙනවා. ඒක දරුවන්ට විතරක් නෙමෙයි, වැඩිහිටි අපිටත් පොදු කාරණයක්. ඉතින් ওই විදිහට අපිට ඒ අවස්ථාවන්, දුක හිතෙන අවස්ථාවන්, අපහසුදායක අවස්ථාවන්, දරුවන්ගේ ජීවිතේ සිද්ධ වෙන දේවල් පොසිටිව් විදියට හරව ගන්න, එහෙමත් නැත්නම් ඒ සිද්ධ වෙච්ච දේවල් වලින් දරුවගේ ජීවිතේට ඇතිවෙච්ච බලපෑම අඩු කරන්න ස්ටෝරි ටෙලිං කියන පවර්ෆුල් ටෙක්නික් එක යොදා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ටිකක් ඉගෙන ගන්න ඇති කියලා. ආයෙමත් දවසක තවත් මාතෘකාවක් ගැන කතා කරන්න එනකන් පරිස්සමෙන් ඉන්න මම ගියා.